Hello everyone, welcome back to the channel. මුලින්ම කියන්න අපේ channel එකට අලුතෙන් එක් වුණ කෙනෙක් නම් සහ ටෙක්නොලොජි ෆීල්ඩ් එකේ දවසෙන් දවස වෙනස් වෙන අලුත් අලුත් දේවල් හොයන්න ආස කෙනෙක් නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. වෙනස් වන දේවල් අලුත් වෙන දේවල් අපේ channel එක හරහා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න අපි බලාපොරොත්තු වෙනවා. එහෙනම් අද වීඩියෝ එකට යමු. අද මම ගේන්නේ ඉන්ටරෙස්ටිං වෙබ්සයිට් එකක් ගැන. ඔයාලා දැනගෙන හිටියද අපිට ෆ්‍රී කිසිම රෙජිස්ටර් වීමක් නොමැතිව අපිට මේ ලෝකයේ තියෙන ඕනම ටීවී චැනල් එකක් එක වෙබ්සයිට් එකකින් බලා ගන්න පුළුවන් කියලා. එහෙම වෙබ්සයිට් එකක් තිබුණා කියලා දැනගෙන හිටියද? ඔව්, ඇත්තටම එහෙම වෙබ්සයිට් එකක් තියෙනවා. අපි බලමු Google එකේ ගිහිල්ලා මේ වෙබ්සයිට් එකට කොහොමද යන්නේ කියලා. අපි ගිහින් සර්ච් කරන්න ඕනේ tv.garden කියලා. අන්න එහෙම සර්ච් කරාට පස්සේ අපි මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට එනවා. මෙන්න මේ වෙබ්සයිට් එකේ අපිට මෙන්න මේ දකුණු පැත්තෙන් කන්ට්‍රීස් ගොඩක් පෙන්වනවා. මෙන්න මේ එක එක කන්ට්‍රීස් වල තියෙන එයාලගේ ටීවී චැනල්ස් අපිට ඕනම වෙලාවක ලයිව් බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි මේක. ඒ වගේම තමයි මෙන්න මේ 3D model එකේ අපිට අදාළ කන්ට්‍රි එක සිලෙක්ට් කරලා ඒකට අදාළ ටීවී චැනල් ටික අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි ලංකාව සිලෙක්ට් කරලා බලමු. ශ්‍රී ලංකාව සිලෙක්ට් කරාට පස්සේ මෙන්න මෙතන එක එක ටීවී චැනල්ස් අපේ ලංකාවේ තියෙන ටීවී චැනල්ස් මෙතන පෙන්නනවා. අපිට කරන්න තියෙන්නේ මෙතනින් මේ මොඩල් එකෙන් අදාළ කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න. එතන ඊට පස්සේ මෙතනින් පෙන්නනවා ටීවී චැනල්ස් ටික. ඒ වගේම පුළුවන් අපිට මෙතන සර්ච් බාර් එකේ අදාළ කන්ට්‍රි එක සර්ච් කරලා මේ ටීවී චැනල්ස් ටික ෆිල්ටර් කරලා ගන්න. අපි ට්‍රයි කරලා බලමු ලංකාවේ තියෙන ටීවී චැනල් එකක්. මෙන්න මේ දකුණු පැත්තෙන් ටීවී චැනල්ස් ගොඩක් අපිට පෙන්වලා තියෙනවා. අපි බලමු එකක් சில இடங்கள்ல ஒண்ணுமே வாசிக்காம விடுறது இல்ல. මේ වගේ ITN එකේ அந்த மௌனத்துக்கு எவ்வளவு அழகு இருக்கு. TV channels අපිට බලා ගන්න පුළුවන්. ඔය එක ගත්තට පස්සේ බලා ගන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ මෙන්න මේ එන දකුණු පැත්තෙන් අදාළ චැනල් එක සිලෙක්ට් කරන්න විතරයි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්, TV channel එක දැනට ලයිව් යන එක. එහෙනම් අද වීඩියෝ එකෙන් ගෙනාවේ ඉන්ටරෙස්ටිං වෙබ්සයිට් එකක් ගැන. මේ වීඩියෝ එකට ආස කෙනෙක් නම් වීඩියෝ එක ලයික් කරලා අනිත් අයත් එක්ක ෂෙයා කරගන්න.